ආයුබෝවන් මම ඔයාලව ඉතාමත් ආදරයෙන් මගේ මේ වීඩියෝ එකටත් පිළිගන්නවා. මගේ ආදරණීය අම්මලා තාත්තලා ස්ටුඩන්ට්ස්ලා අපි හැමෝම දන්න දෙයක් තමයි අපි ලංකාවට දැනට ලංකාවේ තියෙන හයස්ට්ම UK රෑන්ක්ඩ් යුනිවර්සිටි එක ගෙනාවා. University of East Anglia. වැඩි කාලයක් නෙමෙයි 23 වෙනිදා මාර්තු මාසේ ගෙනාවා අපි CIC campus එකට. ඒ විතරක් නෙවෙයි මම අද ඔයාලට කියන්න හදන්නේ අපි තවත් ඔස්ට්‍රේලියාවේ තියෙන QS ranking 120 to 130 වගේ උඩම තියෙන ලංකාවේ දැනට තියෙන හොඳම යුනිවර්සිටිස් වලින් එකක්. සෝරි, ලංකාවේ දැනට තියෙන හොඳම ඔස්ට්‍රේලියන් යුනිවර්සිටිස් වලින් එකකුත් මං ගෙනාවා. යුනිවර්සිටි එකේ නම තමයි මෙන්න මේක. Macquarie University, Sydney, Australia. ඉතින් අපි Macquarie University එකත් එක්ක අද තමයි ඇග්‍රීමන්ට් සයින් කරේ. මං ඔයාලට කිව්වේ ලෝකේ තියෙන ක්වොලිටි, ඒ කියන්නේ හොඳ ක්වොලිෆිකේෂන් ගේන්න පුළුවන් වර්ල්ඩ් රෑන්කින් යුනිවර්සිටිස් ඔක්කොම පුළුවන් වුණොත් අපි ලංකාවට ගෙනල්ලා තමයි නවත්තන්නේ. මොකද හොර සර්ටිෆිකේට් එහෙම නැත්නම් ඉල්ලීගල් සර්ටිෆිකේට් හදන එක, එහෙම නැත්නම් ඉල්ලීගල් ක්වොලිෆිකේෂන්ස් හදලා දරුවෝ රට යවන එක, එහෙම නැත්නම් රට යන්න ගිහලා අනාථ වෙන එක, මිලියන ගාණක් නාස්ති කරගන්න එක අපි සම්පූර්ණයෙන්ම ඉස්සරහ අවුරුදු 5 4 5 ඇතුළත නවත්තනවා. නවත්තන්නේ කොහොමද දන්නවද? හැම ලංකාවේ දරුවෙක්ටම ඇෆෝඩ් කරන්න පුළුවන්, පේ කරන්න පුළුවන් මුදලට අපි ඔස්ට්‍රේලියාවෙන්, එංගලන්තෙන්, තවත් ඒ වගේ රටවල් වලින් වර්ල්ඩ් රෑන්කින් තියෙන යුනිවර්සිටිස් ගේනවා හොර සර්ටිෆිකේට් එකේ මිලට වඩා අඩුවට. එතකොට දරුවෝ කරන්නේ මේ වගේ සුපිරි මැක්වයර් යුනිවර්සිටි. ඇත්තටම මැක්වයර් යුනිවර්සිටි කියන්නේ ඔස්ට්‍රේලියා යන්න බලපු දරුවෝ, ලංකාවේ ෆවුන්ඩේෂන් එහෙම නැත්නම් HND කරන්න බලපු දරුවෝ, එහෙම නැත්නම් රට යන්න බලපු දරුවෝ මැක්වයර් යුනිවර්සිටි එකේ ක්වොලිටි එක මොකද්ද කියලා ඇත්තටම දන්නවා. නොදන්න දරුවන්ට පුළුවන්, නොදන්න අම්මලා තාත්තලාට පුළුවන් මට කතා කරන්න. එහෙම නැත්නම් Google ඒ වගේ සර්ච් කරලා බලන්න පුළුවන්. එතකොට හොඳ දැනුමක් ලබා ගන්නත් පුළුවන්. ඇත්තටම කියනවා නම් මැක්වයර් යුනිවර්සිටි එක දැනට ලංකාවේ තියෙන ඔස්ට්‍රේලියන් යුනිවර්සිටිස් වල ඉතාමත් ඉහළ උඩින්ම ඉන්න රෑන්කින් වල තියෙන යුනිවර්සිටි එකක් කියලා කියන්න පුළුවන්. ගොඩක් ඔස්ට්‍රේලියන් යුනිවර්සිටිස් දැනටත් ලංකාවේ තියෙනවා. හැබැයි මැක්වයර් යුනිවර්සිටි එක රෑන්කින් වලින් උඩම තියෙන යුනිවර්සිටි එකක්. මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපි ඉස්සරහ අවුරුදු 5 ඇතුළත ලෝකේ තියෙන හොඳම රෑන්කින් යුනිවර්සිටිස් ටික ඉතාමත් අඩු මිලකට මගේ දරුවන්ට අම්මලා තාත්තලාට ඇෆෝඩ් කරන්න පුළුවන් මිලකට ගෙනල්ලා මේ ළමයි අසරණ වෙන ජාවාරම් වැඩ නවත්තන එක තමයි අපේ ප්‍රධාන අරමුණ. මේ සෙකන්ඩ් ස්ටෙප් එක. අපි මේ විදියට කොහොම හරි කරලා ලෝකේ තියෙන ඔක්කොම හොඳ යුනිවර්සිටිස් ටික ගේමු. මම මේ යුනිවර්සිටි එකේ කොහොමද මේ ප්‍රෝග්‍රෑම් ෂෙඩියුල් වෙන්නේ, කොහොමද උගන්වන්නේ, මොන මොන මොඩියුල්ස් දරුවන්ට කරන්න පුළුවන්, අන්න ඒ ටික දැනගන්න CIC එකේ CEO මහත්තයා මිස්ටර් නිෂාන් එක්ක අපි කතා කරන්න බලමු. එහෙම නැත්නම් අපි ලෙක්චරර් කෙනෙක් එක්ක කතා කරලා විස්තර බලමු. කොහොමද අපි දරුවන්ට මේ යුනිවර්සිටි එකත් එක්ක එකතු වෙලා ඉගෙන ගන්න පුළුවන් කියලා. හරි? අපි ඊළඟ මම මේකටම මේ වීඩියෝ එකට මේ කොටස දාන්නම්. මට අද සඳුදා වගේ දවසක මෙච්චර බිසි ෂෙඩියුල් එකක් ඇතුලේ අපේ නිෂාන් සර්ව සම්බන්ධ කරගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මම හිතනවා CIC එකේ ඇකඩමික් එහෙම නැත්නම් CIC එකේ මොනවද උගන්වන්නේ ඒ දේවල් ටික දැනගන්න නිෂාන් සර් තරම් සුදුසුකම් තියෙන එක්කෙනෙක් තවත් නෑ කියලා. ඉතින් අපි නිෂාන් සර් සම්බන්ධ කරගෙන අපිට මැක්වයර් යුනිවර්සිටි එකේ මොන වගේ වාසිද ගන්න පුළුවන්, මොන වගේ බෙනිෆිට්ස් ද අනාගතේට ඔයාලගේ ලැබෙන්නේ කියන එක මෙතන ඉඳලා කතා කරගමු. දිගටම බලන්න ඕනි වීඩියෝ එකක්. ඔයාලට ගොඩාක් දැනුම එකතු වෙයි සහ මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි ඔයාලගේ අනාගතයට. එහෙම නැත්නම් ඔයාගේ දරුවන්ගේ අනාගතයට. අපි තවත් වෙලාවක් නාස්ති කරන්නේ නැතුව වැඩේට යමු එහෙනම්. හරි. නිශාන්ත සර් දැන් ඔයාලට ඔයා ලයින් එකේ ඉන්නේ. හරි. ඇත්තටම අද ගොඩක් විශේෂ දවසක් අපිට කොළඹ ඉන්ටර්නැෂනල් කැම්පස් එක අද දවසේ ඔස්ට්‍රේලියාවේ මැක්වයරි යුනිවර්සිටි එකත් එක්ක ගිවිසුමක් අත්සන් කෙරුවා. එතකොට ඒ ගිවිසුමේ හැටියට අපි එයාලගේ සයිබර් ස්කිල්ස් ඇකඩමි එකත් එක්ක තමයි පාර්ට්නර් වෙලා ඉන්නේ. ඉතින් ඒකේ තියෙන විශේෂත්වය වැදගත්කම තමයි ඒ හරහා අපිට පුළුවන්කම ලැබෙනවා සයිබර් ස්කිල්ස් ඇකඩමි එකේ මැක්වයරි යුනිවර්සිටි එකේ සයිබර් ස්කිල්ස් ඇකඩමි එකේ තියෙන සයිබර් සිකියුරිටි පිළිබඳව තියෙන විශේෂ පාඨමාලා කෙටි පාඨමාලා කිහිපයක්ම ලංකාවේ දූ දරුවන්ට ලබා දෙන්න. එතකොට මේකේ දෙයක් ලෙස සලකන්නේ අපේ ගාව HND එකක් ෆලෝ කරන්න එහෙම නැත්නම් ඉගෙන ගන්න රෙජිස්ටර් වෙන ළමයෙකුට මැක්වයරි යුනිවර්සිටි එකේ සයිබර් ස්කිල්ස් ඇකඩමි එකේ. මේ කෙටි පාඨමාලා දෙකක් අපි අන්තර්ගත කරනවා. ඒකට අමතරව අපේ තියෙනවා HND එකක් විශේෂයෙන්ම සයිබර් සිකියුරිටි ගැන විශේෂ අවධානයක් දෙන පාඨමාලාවක්, කියන්නේ HND in Cyber Security. ඒ කෝස් එක සඳහා මේ මැක්වරි යුනිවර්සිටි එකේ සයිබර් ස්කිල්ස් ඇකඩමි එකේ මේ මයික්‍රෝ ක්‍රිඩෙන්ෂල්ස් එහෙම නැත්නම් කෙටි පාඨමාලා 8ක් අපි අන්තර්ගත කරනවා. ඉතින් අපි හැමෝම දන්නවා අද කාලේ විශේෂයෙන්ම අන්තර්ජාලය එහෙම නැත්නම් නෙට්වර්ක්ස් එක්ක වැඩ කරනකොට ලොකුම ප්‍රශ්නයක් තමයි මේ සයිබර් සිකියුරිටි කියලා කියන්නේ. ඒක පුද්ගලික මට්ටමින් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් මොකක් හරි ආයතනයක වැඩ කරන කෙනෙක්ටත් වෙන්න පුළුවන්. ඒ දෙන්නටම මේක ඉතාමත්ම වැදගත් වෙනවා. හේතුව අපි හැම වෙලේම අහනවා මේ හැක් කරන ඒවයි, මේ ඩීප් ෆේක්ස් නුයි, මේ AI මාර්ගෙන් කරන ඇටැක්ස් නුයි අද ඒවා ගොඩාක් වැඩි වෙලා තියෙනවා. මම හිතන්නේ දැනුත් මම හිතන්නේ මේ හුඟක් අයට ඔය බොරු ෆිෂින් ඊමේල්ස් එනවා ඇති, SMS එනවා ඇති, අරක ක්ලික් කරන්න මේක ක්ලික් කරන්න කියලා. ඉතින් ඇත්තටම අද ගොඩක්ම වැදගත් දෙයක් තමයි මේ සයිබර් සිකියුරිටි ගැන ඉගෙන ගන්න එක. ඉතින් අපි ගාව කොළඹ ඉන්ටර්නැෂනල් කැම්පස් එකට ඇවිල්ලා ඉගෙන ගන්න දූ දරුවන්ට අපි මේක අන්තර්ගත කරනවා ඒ පාඨමාලාව ඇතුළටම. තව විශේෂම දෙයක් තමයි මේ මැක්වරි යුනිවර්සිටි එකෙන් මේ හැම කෙටි පාඨමාලාවකටම වටිනා සහතිකයක් ලබා දෙනවා ඒ අවශ්‍ය සුදුසුකම් ටික සම්පූර්ණ කෙරුවම. එතකොට අපේ මං කිව්ව විදිහට HND in Cyber Security කියන පාඨමාලාව අවසන් කරනකොට මැක්වරි යුනිවර්සිටි එකෙන් පිරිනමන සහතික 8ක් මේ ළමයින්ට ලබා ගන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන් ඉස්සරහට රස්සාවකට යනකොට ඒකෙන් විශේෂ වටිනාකමක් මේ දූ දරුවන්ට ලැබෙනවා. ඉතින් ගොඩක් සන්තෝෂයි අද අපිට ඒ දේ, ඒ අවස්ථාව මේ දූ දරුවන්ට ලබා දීමට හැකියාව ලැබීම ගැන.